ආයුබෝවන් කිරන් ටීවී වෙතින් ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි හැමෝම දන්නවා අන්තර්ජාලය. ඒත් ඔබ දන්නවද අපි දකින අන්තර්ජාලයට වඩා විශාල සැඟවුණු ලෝකයක් තියෙනවා කියලා? ඒ තමයි ඩීප් වෙබ් එක. අද අපි කතා කරන්නේ ඩීප් වෙබ් එකේ අඳුරුම පැත්ත ගැන. ඒ තමයි ඩාර්ක් වෙබ්. ඩාර්ක් වෙබ් කියන්නේ සාමාන්‍ය සෙවුම් යන්ත්‍ර වලට හසු නොවන විශේෂිත මෘදුකාංග. ටෝ හරහා විතරක් පිවිසෙන්න පුළුවන් අන්තර්ජාලයේ අතිශය සංකේතනය වුණු කොටසක්. මුලින් රජයේ රහස් සන්නිවේදන සඳහා නිර්මාණය වුණත් අද මේක මත්ද්‍රව්‍ය, අවිවාද, සොරකම් කළ තොරතුරු වගේ දේවල් වෙළඳාම් කරන අපරාධකරුවන්ගේ තෝතැන්නක් බවට පත් වෙලා. ඒත් ඩාර්ක් වෙබ් කියන්නේ නරක දේටම විතරක් නෙමෙයි. මාධ්‍යවේදීන්ට, මානව හිමිකාරීන්ට, ඒකාධිපති රටවල මිනිසුන්ට නිර්නාමිකව තොරතුරු හුවමාරු කරගන්නත් මේක භාවිතා වෙනවා. ඒක තාක්ෂණයේ තවත් පැත්තක්. ඩාර්ක් වෙබ් එකේ සිල්ක් රෝඩ් වගේ විශාල නීති විරෝධී වෙළඳ පොළවල් තිබුණා. නමුත් ඒවා නීතියේ දැලට හසු වුණා. ඉතින් මේ අඳුරු ලෝකයට පිවිසෙනවා කියන්නේ විශාල අවදානමක්. මේ වගේ තාක්ෂණික අභිරහස් සහ ලෝකේ නොදුටු දේවල් දැනගන්න කිරන් TV අපව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.